Hello friends, welcome back to my channel. ඉතින් අද අපි ප්ලේ කරන්න යන්නේ හැමදාම ප්ලේ කරන Free Fire game එකයි. Free Fire ඉතින් ගේම් එක හැමදාම ඉතින් මං ගේනවා. දැන් නම් ඇත්තටම කියනවා නම් අපි ගෙනාවේ ලෙවල් එකේදීනේ. දැන් අපි ඉන්නේ හරියටම ලෙවල් දැන් කවුන්ට් එක 14. 14 ලයික් 10යි. ලයික් 10යි. මේ අපි එහෙනම් මැච් එකකට යන් පොඩ්ඩක් ඉන්න මේ මොන හරි අපිට හම්බ වෙලාද? ඔව් මෙන්න මේ දෙකක් මොනවද හම්බ වෙලා? ඕකේ ක්ලික් කරලා එහෙනම් අපි යන්. දැන් මට එහෙනම් මැච් එකක් දාගමු. පස්සේ දාගත්තා මෙන්න මේක. දැන් මේක කොල්ල යන්නකෝ. Have you ever wondered what's on the? I just borrowed Chiro's wheels for a secret mission. Want to join? I helped start the techies. Maybe it. Boom! I'm explosive! I was born for it! හරි ඉතින් අපි මූව ගත්තා. යන් මැච් එකට. දැන් මට අපි යන් මැච් එකට. හරි අපි දාගමු නැත්තම් කොකටද ගිහිල්ලත් දන්නේ නෑ මොකද. දාගත්තා ඉතින් මේ මං කියන්න දෙයක් නෑ ඔයගොල්ලෝ හොඳින් ඉන්නවා කියලා හිතනවා. ඉතින් අපි ගැම්මට මැච් එකට යමු. මේ මගේ එකම එක ආසාවක් ඔයගොල්ලෝ ඉෂ්ට කරා. මේ මම ෂෝට් වීඩියෝ දැම්මා 20කට වැඩිය. දැන් දාපු ඒවට හැමදාම ලයික් 50 ගණන් වැටෙනවා. Thank you. ඒ දාන අයටත් thank you. මේ ඒගොල්ලෝගේ YouTube channel එක මේව කරන්න subscribe Young කරන්න. Tatsuya knows how to get things done. ආ ඉතින් ඔන්න පටන් ගන්න තමයි තියෙන්නේ. අපි මේ ගමු. මෙන්න මෙතනින් යන්න. Head I there. have this. හරි යමු. Head there. මං මෙතනින් තමයි හැමෝටම ගේම දෙන්නේ. ඔන්න ඔතන. දැන් අපි සෙට් නෑ. දැන් මේ මෙතන කාමරේ අනේ එක සෙට් නෑ. ඕක බෝක අම්මට හුඩු ගැම්මට ඉතින් මැච් එකට යන්න. Head there. අම්මා හුඩු එතනත් නෑ. හරි එකෙක් පෙන්නුම් කරන්න. අද මෙච්චර කිව් වෙන්නේ නෑ බං. මට පැනලම තමයි එහෙම දෙන්නේ. First blood. අඩෝ. අඩෝ කවුරු හරි තියෙනවා. ගෝතයා කවුද යකෝ වර? අම්මට උඩු මොකද ඒ වුනේ මට? නෑ මචං ඉතින් මේ අවුට් වුණා කියලා ලයික් කරන්න නැතුව ඉන්න එපා. කමක් නෑ අපි ඊළඟ මැච් එකේදී ගහමු. ඒ අපි ඊසි මෝඩ් දාලා ගහන්නේ. පොඩ්ඩක් ඉන්න ඊසි හාඩ් කියලා නෑනේ ඔන්න බලනවා. අර මං ගන්න හදපු එක මෙන්න ඉන්න මෙතන. Head there. නෑ ඔය ලයින් නෑ. මේ මුගේ විශේෂත්වයකුත් නෑ බං මේ වෙන මුගේ ඔය රුපියල් 5000ක්. Free Fire pass. ඇත්තම කියනවා නම් ඩයමන්ඩ් බිංදුවයි බං මට. ඩයමන්ඩ් ගන්න තව මට සල්ලි නෑ. ලෝකල් ලෝකේට සල්ලි නෑ. ජෝකර් ලෝකේ ජටත් කරන් ඉන්න විදු ජෝකර්. අම්මට ලොකු සූම් එකකින් තිබ්බේ. පොඩ්ඩක් ඉන්න. තාප්පරයක් මම විදු කැප්ටන් Help me! First blood. කාගේ පුතා කියලා. මම විදු කැප්ටන්ට කියන්නේ වරෙන් බය නැත්තම් ප්‍රශ්න නෑ. මම විදු කැප්ටන් කියලා උන් මල් අඩෝ කවුද ඔය තිබ්බේ? Double මට kill. හුඩු. කවුද මං මේ බලා? යකෝ මේ බලහන්. තව දෙකයි තියෙන්නේ බං. පොඩ්ඩක් ඉඳන් මටවත් දැන් ගේම ගහන්න තියෙනවා. මෙන්න මේක ගැම්මට ගමු. අලුතෙන්ම ගත්ත තුවක්කුව. මෙන්න මේකත් ගත්තා. මෙන්න ගන්න. මේ ගත්ත තුවක්කුව ගැම්මට තියෙනවා. ලස්සනයි නම් කමෙන්ට් එකක් දාන්න ඕන. ලස්සනයි කියලා කමෙන්ට් එකක් දාන්න ඕන. හැබැයි කියන්න තියෙන්නේ ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. First blood. මං අද ඇයි අපිට මෙහෙම කරන්නේ? දැන් විදු කැප්ටන් මේ සීමාව පැන්න මොහොතේ විදු කැප්ටන් අවුස්සගත්තා. මහෝ. මං එහෙනම් ගේම බහිනවද? ගේමට බැක් ටු ෆේස් ටු ෆේස් මගේ ෆ්‍රෙන්ඩ්ස් එක්ක මං ආසම තුවක්කුව මේක. ගත්තා. යයිෝ ද පකයම්ම විදු කැප්ටන්. මොන දේවල් කියන්නේ ඔයාලා බං ෆේස් ටු ෆේස්. මේ සැරේ අවුට් නම් ඊළඟ සැරේ අපි දිනනවා. දන්නේ නෑ මේ විදු කැප්ටන්. ඔයාලා ෆේස් ටු ෆේස් හැංගි හොරා ගහන්න බා. Help me! First blood. For watching. මචං මොලේ. මගේ මෝඩකමට මං ගත්ත කරන් දෙයක් නෑ. Double kill. විදු කැප්ටන් මේ ආසාවේ මිෂන් පාස් වෙනවා. කමක් නෑ. අපිට දුකක් නෑ. අම්මට මෙන්න මේ කෝට්ටේ තමයි ලොක්කා. අඩෝ මේකේ අසාධාරණයි. මම විරුද්ධයි, මම විරුද්ධයි. මොකද්ද මේ කරේ? උන්ට 3යි අපිට 3යි උන්ට 4යි. ඒ මොකද්ද ඒ කරපු ජරා වැඩේ? මේකට මම විරුද්ධයි. FIFA එකට හෙන ගහන්න ඕන. නෑ නෑ එහෙම නෑ මගේ. ගේම් එක එහෙම කියන්නේ නෑ නෑ. අම්මට උඩ මෙන්න ලෙවල් 15. ඒ වෙන කාර් එක කාර් එක ලයික් කරන්න, ලයික් කරන්න, ලයික් කරන්න, ටක් ගාලා ලයික් එකක් දාන්න. දැන් දාන්න. දැන් මං වෙන එකට යන්න හදන්නේ. ලයික් කරන්න, ටක් ගාලා කාර් කරන්න. මගේ රබ්බා. එකයි තියෙන්නේ බං එහෙම ගහලා මොකද? මෙන්න මේක මට නම් මොනවද ඉතින් මං ගහනවා ඔයගොල්ලන්ට මං මෙන්න මේ තනිකඩ මැච් එක ආතල් එකේ ගහන්න තියෙන්නේ. මේ විදු කැප්ටන්ගේ හැටි දැනගෙන නෙවෙයි. මූ නම් මැච් එක නම් අවුට් වෙන්නේ නෑ මචං. විදු කැප්ටන් කියන්නේ සැලෙන කොල්ලෙක් නෑ. විදු කැප්ටන්. ගැම්මට ඉතින් විදු කැප්ටන් මැච් එකට බහින්න හදන්නේ. විදු කැප්ටන්, විදු කැප්ටන්. ඔන්න මචං විදු කැප්ටන් මැච් එකට ගැම්මට යනවා. හරි කොහමද හෙඩ්ෂොට් තිබ්බේ මේ විදු එක හැප්පෙන්නේ නෑ. ඔයා කවුද අනේ එයා හැප්පෙන්නේ? මේ විදු සුරකිල්ලෙන් හැප්පුණේ අපි ඉන්නේ සුර ලෝකේ දැනගනින්. මේ ජෝකර් ලෝකේ කොල්ලෝ සද්ද දාන්න එපා දැනගනින් බාසන ගේම. මොකද වරෙන් ෆේස් ටු ෆේස් වරෙන් බය නැත්තම්. මං දන්නවා උඹ ඔතන හැංගෙනවා කියලා. අඩෝ කමක් නෑ. අපිට එකයි නෑ ගැම්මට එක තුවක්කුව ගහන්න. ආ මේ තුවක්කුව නෑ එන්නේ. කවුද බං එයා? කවුද මෙයා? හරි තව මොකක්ද? ඕක විතරයිද? හරි හරි. ඔව් වලින් සැලුනේ. ඔයා මේ කවුද මං දන්නේ මේ මුන්ට නම් දෙන්න ඕන. මුන් නටනවා. අඩෝ. මූ පේන නොපේන අවතාරයක්. මෙතන තුන් කරගෙන ඉන්නවා ඇති මට තියෙන්නේ. මාත් ඉන්නවා සූම්. මේ විදු විදු ඇඟි මුත්තු කරපු එකේ තමයි බං. මේ විදු කැප්පේ ඇඟි මුත්තම් කරන. දැනගෙන මට ගහපන්. කමක් නෑ කිරි සප්පයෝනේ. ඌ මේ දැනගෙන නෑ මේ විදු කවුද කියලා. ගණන් වැඩිම සෙක්ෂන් එකෙන් ගත්තා. තුවක් පොඩ්ඩක් ඉඳහන්. මේ විදු අඩෝ මූ හෙඩ්ෂොට් තමයි කියන්නේ දැන් ගිහිල්ලා කවුද මේක මේ මික්කි ඌට දෙන්න ඕන. ආ හරි. මේ විදු කැප්ටන් හවුස් එකට ගහන්න. මම වැරදි මිනිහත් එක්ක හැදුනේ. පොඩි උන් බලන ඉඳ මං මේ ඉවසන දැනගන්නේ නැත්තම් මේ විදු කැප්ටන් දන්නවනේ බං. බලා මුන් කරන වැඩේ බං. ඒ තුවක්කුත් නෑ අම්මට උඩේ. මේ හරි උඹ බේස් ටු බේස්. හරි. සමාවේ අම්මා. ලයික් දැම්මත් එක නැතත් එක ඉතින් මේ වීඩියෝ එක මිෂන් පාස් වෙනවා. අවුට්. ඒත් මේ විදු මේ දැනගනින්. මේක හිතේ තියන් ඉඳහන් මේ විදුව සැලෙන කොල්ලෙක් නෙවෙයි. මේක හොඳට පපුවේ තියාගෙන ඉඳහන්. අරූව මං බලා ගන්නම් මචං. උඹලා බය වෙන්න එපා. ඌට මං දෙන්නම් ගෝල. ඌ මං දැනගෙන නෑ සෙල්ලම් කරන්නේ. අඩෝ. ඒක ඉමෝට් දෙයක්. ඒක තව ඉමෝට් දෙයක් ආවා. I was born with brushes. මගේ මෝරට ඉමෝට් දෙකක්. I was born with brushes. අර ඉතින් ගැම්මට ඉතින් අපි ඉන්න. එහෙනම් බායි කියලා අපි එහෙනම් ගැම්මට වීඩියෝ එක නවත්තනවා. ඉතින් ඔයගොල්ලන්ගේ කැමැත්ත මේක සවුත් වීඩියෝ එක. කැමති නම් ලයික් කරන්න, කැමති නම් කමෙන්ට් කරන්න, නැත්තම් ඩිස්ලයික් එකක් දාගෙන සබ් එකක් ඕන නම් දෙන්න. ඔයගොල්ලන්ගේ අම්මට.